ආයිබෝවන් sltechbuddy YouTube channel එක හා සම්බන්ධ වූ ඕගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් නත්තල ගෙවි ගිහින් දැන් දින කිහිපයක් ගත වෙනවා. ඒ වගේම අලුත් අවුරුද්ද තව දින කිහිපයයි තියෙන්නේ. ඉතින් නත්තල් දවසේ ඕගොල්ලන්ට මතක ඇති මම SLT 4G router එකක් ඕගොල්ලන්ට unbox කරලා ගෙනත් පෙන්නුවා. ඉතින් කලින් ඕගොල්ලන්ට මතක ඇති මම වීඩියෝ එකකින් මම power bank එකක් ඕගොල්ලන්ට unbox කරලා පෙන්නුවා. ඉතින් ඕගොල්ලෝ දන්නවා power bank එකක් සහ 4G router එකක් direct සම්බන්ධ කරලා power එක ගන්න විදිහක් නැහැ. ඉතින් මේ අඩුපාඩුව මගහරවා ගන්න අද මම ඕගොල්ලන්ට unbox කරලා පෙන්නන item එක. ඉතින් අපි වීඩියෝ එක සඳහා යමු. ඉතින් ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් 4G router එක සඳහා 12 volt current එකක් අවශ්‍ය වෙනවා කියලා. හැබැයි power bank එකකින් ඔයගොල්ලන්ට ලබා දෙන්නේ 5 volt current එකක්. ඉතින් අපේ මේ උපකරණයෙන් කරන්නේ power bank එකකින් ලබා දෙන 5 volt current එක 12 volt වලට හරවලා 4G router එකට ලබා දෙන එකයි. ඉතින් මට දැන් ලැබිලා තියෙනවා මේ item එක. දැන් අපි බලමු මේක unbox කරලා. ඉතින් එච්චර ලොකු pack එකක් නෙවෙයි, තාමත් පොඩි pack එකක්. ඉතින් මේ විදිහට මම open කරලා ඔයගොල්ලන්ට දැන් පෙන්නන්නම් මොනවද මේකේ තියෙන්නේ කියලා. ඉතින් දරස් වලින් තමයි මේක මම ගෙන්න ගත්තේ. ඉතින් ඔයගොල්ලන්ට AliExpress through මේක ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති මේ වගේ ඉතා පොඩි කේබල් එකක්. පැත්තකින් ඔයගොල්ලන්ට router එකට සම්බන්ධ කරන port එකක්, අනිත් පැත්තෙන් ඔයගොල්ලන්ට තියෙන USB port එකක්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා power bank එකේ තියෙන USB port එකක් කියලා. ඉතින් USB port එක power bank එකට සම්බන්ධ කරලා අනිත් අපේ router එකට ගහන port එක router එකට සම්බන්ධ කරපුවාම ඔයගොල්ලන්ට power bank එකකින් ඔයගොල්ලන්ගේ 4G router එකට power එක ලබා දෙන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් වටිනවා හදිසි විදුලි විසන්ධීමකදී ඔයගොල්ලන්ට ඉන්ටර්නෙට් සම්බන්ධතාවය දිගටම තියාගන්නට මේ කේබල් එක යූස් කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ USB port එකට සම්බන්ධ කරන තැන, ඒ වගේම router එකට සම්බන්ධ කරන තැන මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක හොඳ දිගකින් යුක්ත වෙනවා. ඉතින් මම මේ වගේ අපි කලින් unbox කරපු power bank එක ඔයගොල්ලන්ට සම්බන්ධ කරලා පෙන්නන්නම්. මම පහුගිය වතාවේ unbox කරපු 4G router එකත් එක්ක. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක වැඩ කරනවා. ඔයගොල්ලන්ට power button එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊළඟට පිළිවෙලින් අනිත් connectivity indicators ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඔව් දැන් 4G router එක සම්බන්ධ වුණා. 4G signal ඔයගොල්ලන්ට එනවා. ඒ වගේම WiFi signal උත් දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම signal strength indicator එක ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ signal strength එක ඔයගොල්ලන්ට හොඳින්ම තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා දැන් මම මේ router එක සම්බන්ධ කරලා තියෙන්නේ 20,000 mAh power bank එකකට. ඉතින් ඕගොල්ලෝ use කරන power bank එක අනුව වෙලාව වෙනස් වෙනවා මේ router එකේ බලගන්නලා තියෙන. ඉතින් මට නම් පැය 10ක විතර කාලයක් මේක use කරන්න පුළුවන් මේ විදිහට router එක සහ power bank එක සම්බන්ධ කරලා. අපි දැන් මේ router එකට connect වෙලා බලමු. මොකද මට ගිය සතියේ ඕගොල්ලන්ට පෙන්වන්න බැරි වුණා router එකේ speed level කොහොමද කියලා. දැන් ඕගොල්ලන්ට පේන්නේ මම search කරලා ගත්තා speedtest.net website එක. ඉතින් මම දැන් පෙන්නන්න ඔයගොල්ලන්ට මේකෙන් කොහොමද SLT ලගේ ස්පීඩ්ස් මොන වගේද කියලා router එක හා සම්බන්ධ වෙලා. ඉතින් ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් අපේ පළවෙනියට download speed එක මේකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේකේ download speed මොන වගේද කියලා. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා 36.3ක වේගයක් අපිට download speed වලින් බලා ගන්න පුළුවන් වුණා. අපි දැන් බලමු upload speed එක මොන වගේද කියලා. අපි දැනට connect වෙලා තියෙන්නේ ශ්‍රී ලංකා ටෙලිකොම් PLC කියන server එකත් එක්ක. ඉතින් අපි බලමු upload speed එක අපිට ආවා 6.66ක්. ඉතින් අපි මේක නැවතත් check කරලා බලමු කොයි වගේ speed එකක්ද එන්නේ කියලා තව server එකකට connect වෙලා. ඉතින් මම ආපහු කලින් වගේම search කරලා ගන්නවා. ඉතින් ඔයගලන්ට මේ වගේ speed test කියලා ගහපුවම උඩින්ම එන link එක speed test කියලා site එකක් speedtest.net කියලා තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් නැවතත් මම server එක වෙනස් කරන්නම්. කලින් server එකට නැතුව වෙන server එකකට මම SLT Mobitel කියන server එකට connect වෙන්නම් දැන්. ඉතින් ආපහු මම go button එක press කරපුවම අපි බලමු මේ speed level වල යම් කිසි වෙනසක් තියෙනවද කියලා. ඔව් ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් download speed එක මේ වෙද්දී 38කට වගේ ගියා. අපි බලමු final output එක මොන වගේ එයිද කියලා. හරි 39.35ක download speed එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්.
ඒ වගේම අපි බලමු අප්ලෝඩ් ස්පීඩ් එක මොන වගේද කියලා. ඉතින් 7.3යි ගණනක නෑ 7.2ක් වගේ ස්පීඩ් එකක් ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අපේ රවුටරේ දැන් පවර් බැංක් එකෙන් බලගන්නවිලා වැඩ කරනවා. ඉතින් ඕගොල්ලෝ දැන් දැක්කා. ඒ වගේම SLT මොබිටෙල් ස්පීඩ්ස් ගැනත් ඕගලන්ට යම්කිසි අවබෝධයක් ලැබුණා. ඉතින් අද ඔයගොල්ලෝ දැකගත්තා කොහොමද 4G රවුටර් එකක් පවර් බැංක් එකට සම්බන්ධ කරන්නේ ස්පෙෂල් කේබල් එකක් හරහා. ඉතින් ඔයගොල්ලෝ මොනවද මේ වීඩියෝ එක ගැන හිතන්නේ? ඔයගොල්ලෝ අදහස් යෝජනා චෝදනා පල්ලා කමෙන්ට් බොක්ස් එකේ දාන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් ඊළඟ අවුරුද්දේ ඔයගොල්ලන්ව වීඩියෝ වලින් හමු වෙන බලාපොරොත්තු වෙන්න. ඔයගොල්ලෝ හැමෝටම සුබ අලුත් අවුරුද්දක් වේවා.